ඉස්සෙල්ලම ගත්ත ආයුධ ඔක්කොම බිමින් තියාපන්. අදින් තියෙනවා. තියෙන කඩු පොළු කිනිසි කිරිතු තුවක්කු පී ඔක්කොම මට බාර දෙන්න ඕන. අපේ ස්ටෝර් වලට ඒව දාලා. ඒ ටූල්ස් ටික මම උමන්දාවෙන් එළියට දැම්මා. ඒ වාගෙන් ආව අලුත් ටූල්ස් ටික හරියට හරි. මම ඔයාලට මම දෙන්නම්. මම දෙන්නම් ටූල්ස් ටික ඔයාලට. හැබැයි මේ මම නොදෙන ටූල්ස් වලින් ගහලා අහුවෙන්න එපා. මතවාදයට විරුද්ධව සටන් කරන්න ගිහිල්ලා ආයුධ උසවන්නා තමයි ඒ මතවාදයට පළමුව විනාශ කරන්න උත්සාහ දරන්නා. ඒ කියන්නේ අපිට විමුක්තිය අරන් දෙනවා කියලා සටන් කරන්න ආපු අය තමයි අපිව වැඩිපුර පාගුවේ. හරියට හරි. මෙච්චර කල් මේ සටන දකුණේ විතරයි තිබ්බේ. මේක අරගෙන ඔයා උතුරට යන්න ඕන දැන්. අපි ඔක්කොම සුයිසයිඩ් බොම්බර්ස්ලා. පැහැදිලිද? මොකද අපි ඔක්කොම ප්‍රසන්ට් මොමන්ට් එකේ ඉන්නේ. අපිට ඊළඟ මොහොත ජීවත් වුණත් එකයි නැතත් එකයි. අපි යන්නේ අපේ ටාගට් එකකට. මට ගහනවා. අනිවාර්යයෙන්. මම වට ගහනවා. ඔව්. මට ගහනවා. ගහනවනේ මම නෑ. මම ඔයා මරනවා අන්තිමට. මම කැමති ඒකට. ඒකයි. මට මිනිස්සු කියනවා අරුන් ගුටි කෑවනේ හොඳට. මම ගුටි කෑවා. මට හරි සතුටුයි. මොකද මම කෑවනේ. කිසිම දවසක යුද්ධයක් දිනන්නේ නැහැ. යුද්ධෙන් දෙගොල්ලේ පරදිනව වෙන්නේ. සාමයෙන් දිනන්න පුළුවන්. අනික අපි දෙන්න එකම පාට. අපි මොනවට ගහගන්න ප්‍රතික්ෂේප කරනකොටම දැනගන්න කවදක හරි පිළිගැනීමක් ලැබෙන බව. පිළිගැනීමක් ලැබෙනකොට දැනගන්න කවදක හරි ප්‍රතික්ෂේප වෙන බව. යාළුවෙක් නා පා ගන්නවා. ගන්න පා කියලා. අද අපේ විශේෂ සාකච්ඡාවක් උමන්දාවේ. මේ විශේෂ සාකච්ඡාවට හේතුව තමයි කාලයක් තිස්සේ උමන්දාවට එන්න ප්ලෑන් කරපු සංවිධානය කරපු අරුන් සිද්ධාර්ථ. සමහරු නම ඇහුව ගමන් බය වෙනවා. සමහරු නම ඇහුව ගමන් විවිධ විචාරක අදහස් විවේචන බහුලයි. මං කැමති විවේචන බහුල මිනිස්සුන්ට. මං කැමති නැහැ සිල්වතුන්ට. මං කැමති දාමරිකයන්ට. සාන්තුවරයෙක් ළඟ ඉන්න ඕන සිල්වතුන් නෙමෙයි. සාන්තුවරයෙකුට පුළුවන් වෙන්න ඕන දාමරිකයෝ ශාන්තුවරු කරන්න. මම හැමදාම දරුණු මිනිස්සු මෙල්ල කරන කෙනෙක්. ඕනම දරුණු මිනිස්සෙක් මන් ළඟට ආවාම කතා කරලා ටික වෙලාවක් යනකොට ශාන්තුවරයෙක් වෙනවා. ඒ තමයි අපි දන්න ධර්මය. ඉතින් අපි උමන්දාවට අද සාදරයෙන් පිළිගන්නවා අපේ අරුන් සිද්ධාර්ථන් මැතිතුමා. ඒ වගේම අපේ උමන්දාවේ සියලු මහජන සම්බන්ධීකරණ කටයුතු බාරවින් අපේ ධම්මවිලාස ස්වාමීන් වහන්සේ මේ අපි ඔක්කොම මේව පිළිගන්නවා. ඉතින් මම මේ දෙන දෙපැත්තෙන් තියාගත්තා. ඒකට හේතුවක් තිබ්බා. මෙයාගේ අම්මා තාත්තා දෙන්නම ද්‍රවිඩ සම්භවයක්. මෙයාගේ තාත්තා ද්‍රවිඩ සම්භවයක්. මම කවදාකවත් ಜಾති ભેද බලන මිනිහෙක් නෙමෙයි. කුලවාදය, වර්ගවාදය, ගෝත්‍රවාදය, ಜಾති ભેද මම ප්‍රතික්ෂේප කරනවා. මම මිනිස්සුන්ට ආදරය කරන මිනිස්සෙක්. අපි මිනිස්සුන්ට සලකනවා. මනුෂ්‍යත්වයට ගෞරව කරන්න. රැකියාව කුලය මිනිස්සෙක් උසස් පහත් වෙන දේවල් නෙමෙයි. මිනිස්සෙක් උසස් පහත් වෙන්නේ මිනිස්සෙක් හිතන දේ අනුව පමණයි. මම හිතන්නේ ඔබට ඒක තමයි මෙහෙට එන්න හේතු වුනේ. ඔව් මම මේ කතාව පටන් ගන්න ඉස්සෙල්ලා මම පොතක් ගෙනාවා අපේ ස්වාමීන් වහන්සේට දෙන්න. මේක දැන් ලෝකේ ට්‍රෙන්ඩින් පොතක් 21 lessons for 21st century කියලා ස්ට්‍රේලියන් හිස්ටෝරියන් යුවල් නෝවා හරාරේ ලියපු පොත. මම මේ පොත ගෙනාවේ අපේ ස්වාමීන් වහන්සේට කියවන්න නෙමෙයි. මම දැක්කා මේ පොත මාව ඉන්ස්පයර් කරපු පොතක්. මාව විතර නෙමෙයි ලෝකෙ ගොඩාක් අයව. මම දැක්කා මේ පොතේ තියෙන දේ 21 වෙනි සතවර්ෂයට තියෙන 21 ප්‍රශ්න තමයි යා ලියලා තියෙන්නේ. ඒව මෙයා මා පොළවේ කරාගෙන ඉන්න එක ඔබ වහන්සේව මම දැක්කා ඒක. ඉතින් මේක මම වාගේ ලයිබ්‍රරි එකට ගෙන හරි. ඔයාට මේකෙන් ගන්න දෙයක් නැහැ කියලා මම ගන්නවා. මට හරි ආසයි ඒක දෙන්න ඔයාලා. හොඳයි. ඉතින් අද අපි නෙවෙයි කතා කරන්නේ. මම අරුන්ටම ආරාධනා කරනවා ඔයාට කැමති තරම් කතා කරන්න. හිතේ තියෙන ඔක්කොම ඒවා කියලා ඉවර කරගන්න. සම්පූර්ණ මනස බ්ලැන්ක් කරගන්න. ඊට පස්සේ මම ඔයාට කතා කරන්න. හරි. මම කතාව මෙතනින් පටන් ගන්නම් අපේ ස්වාමීන් වහන්සේ. මම ආයේ හම්බුණානේ දෙයිවලේදී. හම්බ වෙලා අපේ ෆොටෝ එක මම දැම්මා Facebook එකේ. එතකොට මට ගොඩාක් කමෙන්ට්ස් බැන එනවා. ඉතින් අරුන් යන්න එපා. මේවා කරන්න එපා කියලා. මෙයා ඇත්තටම අරුන් එන්නේ අපි ගැන ලොකු කියවීමක් කියවලා. හැදෑරීමක් කළා. මෙයා ඇවිල්ලා මට කිව්වේ මෙයාව වෙනස් කරන්න කියලා. ඉතින් ඇත්තටම මම මිනිස්සු වෙනස් කරන්නේ නැහැ.
මම මිනිස්සුන්ට වෙනස් වෙන්න මම වෙනස් වෙනවා විතරයි මම වෙන්නේ. ඒතර මන් දිහා බලලා කැමති කෙනෙකුට වෙනස් වෙන්න පුළුවන්. එතකොට ස්වාමීන් වහන්සේ අර even though you are correct, even though you are 100% correct, people will criticize you, scold at you, fight with you. Remember, audience always make noises, but players are not. So I saw you as a player. I need a master. When the student is ready, teacher will appear කියලා මම කියවලා තියෙනවා. ඒකට මම අවුරුදු ගානක් I need a master කියලා මම වාගෙන ඉන්නකොට තමයි මට හම්බ වෙන්නේ. நீங்க வந்து ஒரு கதையை சொன்னாரு. அந்த மாதிரி தான் நீங்க இந்த தெய்வலுக்கு முதல் தடவை இந்த தெய்வல ஆசிரமத்துக்கு வந்த பிறகு நீங்க இவர் இந்த பெரியசாமி பார்த்தோடனே உங்களுக்கு அவருடைய ஞாபகம் ஒரு சக்கரவர்த்தி ஒரு ஆள் போய் கொண்டிருப்பார் ரோட்ல. அவர் ஒரு ஞானம் அடைஞ்ச ஒரு குருவை காணுவார். அப்ப அந்த குருகிட்ட கேட்பார், நீங்க என்னோட வாங்க. குரு சரி போவோம்னு ஏறி போயிடுவார். அரண்மனையில் அவருக்கு நல்ல பட்டு பீதாங்கரங்கள் கொடுப்பாங்க, நல்ல உடுப்பு கொடுப்பாங்க, நல்ல சாப்பாடு, அவர் நல்லா சாப்பிடுவார், நல்லா இருப்பார். இப்போ அரசனுக்கு ஒரு சந்தேகம் வரும், இவர் எல்லாத்தையும் கைவிட்ட ஒரு பரிநிர்வாணம் அடைஞ்சவர் எப்படி திருப்பி இது எல்லாத்தையும் அனுபவிக்கிறார். இப்போ நான் அரசனா இவர் அரசனா? அதான் இது எல்லா மனசுலையும் ஒரு பிரச்சனை இதுதான். அவங்க நினைப்பாங்க, நிறைய பேர் நினைப்பாங்க கைவிட்டு என்று இந்த பிசிக்கலி விடுவது. I see you. You are not attached with anything, but you are connected to everything. Yes, I am connected to everything. நீங்க சார் ඒමයි පේන්නේ ඒක. නේ இந்த பௌத்த மதத்தில இந்து மதத்தில எல்லா மதத்தில அத விடுவது எல்லாம் தெரியும், இதெல்லாம் விட்டுணும். ஆனா பிசிக்கலி இல்ல, பிசிக்கல் வேர்ல்ட் இருக்கு. ஆனா இந்த ஆப்ஜெக்ட் ஓட இந்த மனதில் இருந்து இந்த கனெக்ஷன் மட்டும்தான் இருக்கும். மற்றது அந்த பௌத்த ஃபிலோசஃபில இருக்கு යථාකාරී තථාකාරී යථාවාදී. ඒතකොට කියන දේ කරනවා, කරන දේ කියනවා. හැබැයි බෞද්ධරයක් මිනිස්සු 99% කියන දේ කරන්නේ, කරන දේ කියන්නේ නැහැ. බයි ගහනවකෝ ගහනවා. බයිනවකෝ බයිනවා. පැහැදිලිනේ? මේක තමයි කියන දේ කරනවා. කියන දේ කරනවා. ඒතර ඒක මේ ශාන්ත මෘදු ඒව නැහැ. කියන්න ඕන මොකද්ද? සුද්ධ සිංහලෙන්ම කියනවා. නැත්නම් ඒකයි අවශ්‍ය අපිට. ඒතර අපි හරි විවෘතයි, අපේ ඇතුලේ මුකුත් නැහැ. අපි හරි මේ සබදාම එක්ක එකතු වෙලා ඉන්න එච්චරයි. හරි අපි මට පඩි කාලේ ඉඳලා ප්‍රශ්න කීපයක් තියෙනවා. මට ආන්න කාගෙන් හරි මම හරිම මේ පීඩාවටපත් වෙච්ච ෆැමිලි එකෙන් තමයි ආවේ. අපේ සීයලා රාමෙද්දලා තමයි අපි ඇදුවේ. ඉතින් අපිට කිව්වා අඩු කුලේ කියලා මිනිස්සු. ඉතින් ඒක පොඩි කාලේ ඉඳලා මට දැනුණා. හැමතැනම අපි ඔප්‍රස් වුණා. ඉතින් ඒකට විරුද්ධ වෙන්න මම හිතුවා ඉතින් අර ගැව්වොත් ගාන එක තමයි හරි කියලා එක්තරා කාලෙක එමනේ අපි රියැක්ටිව් නේ. we are ordinary people. ඉතින් ඊට පස්සේ මට දැනුණා ඒක නෙමෙයි ක්‍රමය, ඒක වැරදි කියලා මම දැනගත්තා. ඉතින් මම ඒගෙන වාගින් යම්කිසි අවබෝධයක් ආන්න තමයි ආවේ. ඒක මම කොහොමද ස්වාමීන් වහන්සේ ඒක මම හැන්ඩල් කරන්නේ. ඔයා උතුරේ මිනිස්සු ඔයාව ප්‍රතික්ෂේප කරනවා. විවිධ කාරණා හේතු සදාගෙන. කාලයක් දකුණු මිනිස්සු මාව ඒ දේවල් ප්‍රතික්ෂේප කළා. මගේ විදියක් තියෙනවා. මං කැමති නැහැ සිල්ලතුන්ට, මං කැමති දාමරිකයන්ට. මට ඕන දාමරිකයෝ සිල්ලතුන් කරන්න. කවුරු හරි කෙනෙක් කාට හරි මාත් එක්ක බැන්නොත් ලංකාවේ මිනිස්සු විවිධයට බයිනෝනේ. දේශපාලඥයන්ට බයිනෝ කුණුහරුප කියලා. විවිධයට බයිනෝ. මම ඒ කාටවත් බනින්නේ නැහැ. ඒකට හේතුවක් තියෙනවා. මොකද මේට අවුරුදු කීපයකට කලින් මට කිසිම හේතුවක් නැතුව බැන්නා. පැහැදිලිනේ? ඒතර මගේ හදවත මගෙන් අහනවා අර උඹට බැන්න වගේ දන්නේ නැහැ ඔය කියන ඒවා කියලා. ඒ නිසා ඔයාට බැන්නත් මිනිස්සු අපිව ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. අපිව තේරුම් ගන්න උත්සාහ කරනවා. කවුරු මෙතන උමන්දාවට හැමෝම එනවා. පක්ෂ විපක්ෂ හැමෝම එනවා. අපි හැමෝටම එක විදියට සලකනවා. හැම ජාතියකම එනවා. අපි සියලු දෙනාටම සමානව සලකනවා. නමුත් දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ දැන් මෙතන ඔයාලගේ පැත්තේ කියන්නේ යාපනයේ පැත්තේ කුලවාදයේ තදේටම තියෙනවා. අපි හිතන්නේ දකුණට වඩා උතුරේ තියෙනවා කියලා. ඉතින් ඒකනේ එතන තියෙන ඇත්ත දේ. දැන් ඔයා තනි පුද්ගලයෙක් ලෙස මේ සමස්තයට විරුද්ධ වෙන්න ගියාම මේකට උත්තරයක් හම්බෙන්නේ අලුත් ගැටුමක් නිර්මාණය වෙනවා. පැහැදිලිද? ඔයා කරන්න ඕන බුද්ධිමත් වෙන්න ඕන. මේ සියලු අපහාස සියල්ල වෙනුවෙන් ඔයා දරා ගන්න ඕන. බයිනාට උත්තර දෙන්න යන්න ඕනේ නැහැ වුණා වගේ ඉන්න ඕන. පැහැදිලිනේ?
දැන් මන්දාවට පහුගිය දවසේ අරග ලෙවුන් ඇවිල්ලා ගැහුවා. අපි කලබල වුණේ නැහනේ. ඒකේ ප්‍රතිඵල අදත් අපි ලබනවා, අනාගතයේ මේ ජාතියත් ලබනවා. ඉතින් ඔයාට උනේ ඒ ටික කියලා දෙන්න කවුරුත් හිටියේ නැහැ. දැන් ඔයා දන්නවනේ වෙන්න ඕන දේ උත්තරේ අපි කලබල වෙලා උත්තර දෙන්න යන්නේ. අපි ක්‍රමානුකූල සමාජ පරිවර්තනයක අවශ්‍ය කරන බීජ අපි සමාජයට දානවා. අපි කලබල වුණොත් අපට උත්තර දෙන්න හම්බෙන්නේ අපි නිකන් තේරුම් නැති අරුබුද නිර්මාණය කරගන්නවා. සමාජය අපි වෙනස් කරන්න ඕන විප්ලවය අපි ඔක්කොම ඉල්ලනවා. අපි දකුණින් ඉඳන් විප්ලවයක් ඉල්ලලා කෑ ගහනවා. ඔයගොල්ලෝ උතුරින් ඉඳන් විප්ලවයක් ඉල්ලලා කෑ ගහනවා. ඒ ඉල්ලන්නේ අපි ඉල්ලන්නේ විමුක්තිය. සමාජ විමුක්තිය. ඒක අපි දෙගොල්ලොම එක දෙයක් ඉල්ලන්නේ. භාෂා දෙකකින් එක දෙයක් ඉල්ලනවා. ඉතින් අපි දෙගොල්ලෝ එකතු වෙන එක අරුමයක් නෙමෙයි. පැහැදිලිද? හැබැයි මම මේ විමුක්ති අරගලයේදී උත්තර දෙන විදියත් ඔයා උත්තර දීපු විදියත් අතර පොඩි නොගැලපීම්කම් තිබුණා. මම කලබල වෙන්න ගියේ නෑ. මටත් මිනිස්සු අපහාස කළා, නිඳා කළා, බැන්නා, දොස් කිව්වා, ප්‍රතික්ෂේප කළා, එලෙව්වා. මං ඔක්කොම දිහා නිහඬව බලන් හිටියා. ඒ බලාගෙන ඉන්නකොට මට යමක් තේරුණා. ඒ තේරිච්ච දේ කොච්චර ස්ට්‍රෝංද, කොච්චර බලවත්ද, කලබල කළා ඒවට ගහලා බැනලා උත්තර දෙන්න කියපු ඔයත් දැන් අද ඒක තේරුම් අරගෙන. පැහැදිලි කතාව. අපි කලබල වෙන්නේ නැහැ කිසි දෙයකට. අපි මිනිස්සු බැන්නත් නැහැ වුණා වගේ ඉන්නවා. හැබැයි අපි උත්තර නොදී ඉන්නෙත් නැහැ. පැහැදිලිද? අපි අස්සෙක් වගේ දුවලා බූරුවෙක් වෙන්නේ නැහැ කවදාවත්. අස්සයා වගේම දුවනවා. අස්සයාට වඩා බුද්ධිමත්. දැන් මම ඔයාලට කියන්නේ බූරුවෙක් වෙන්න එපා, අස්සෙක්ම වෙයන්. හැබැයි එදාට අස්සෙකුට තිබ්බට වඩා බුද්ධියක් සහිතව ගමන් කරන්න ඕන. කලබල වෙන්නේ නැහැ. මිනිස්සු බණීවි, අපහාස කළාවි, නිඳා කළාවි, ඒව ඉවස ගන්න ඕන. ඔයාගේ බලාපොරොත්තුව ඔයාට හොඳ අහගෙන ඉන්න එක නෙමෙයිනේ. මේ සමාජ ප්‍රශ්න යථාර්ථවාදීව දැකලා ඒකට උත්තර හොයන එකනේ. ඉතින් ඇයි කලබල වුනේ? ඒවට උත්තර හොයන්න. ඔන්නෝකයි පළවෙනිව තේරුම් ගන්න ඕන. කිසිම දෙයකට අපි කලබල වෙලා උත්තර හොයන්නේ නැහැ. කුලවාදයට ෆයිට් කරන්නේ දාර්ශනිකව මිසක් පොළු වලින්, කැති වලින්, කඩු වලින්, තුවක්කු වලින් නෙවෙයි. පැහැදිලිද? පළවෙනි ධර්මයේ තමයි ඔයා තේරුම් ගන්න ඕන. සටන නවත්තන්න එපා. පොල්ලෙන් ගහප එක ගහපන් වචන වලින්. පැහැදිලිනේ? ඉවසන් නැතුව කරපු පහර දීපන් ඉවසමින්. ඉවසගෙන ඉන්නවා. එතකොට ගොඩාක් ප්‍රශ්න විසදෙනවා. ඔයාගේ විප්ලවය ඔයාට දිනන්න පුළුවන් මේ කියන දේවල් ඇහුවොත්. ඒ නිසා අපි දෙගොල්ලොම එකම දර්ශනය, එකම මතය අපි දෙගොල්ලෝ තේරුම් අරගෙන කටයුතු කරන්නේ. ඒ නිසා අපිට කිසි ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ගණන් ගන්න එපා. පළවෙනි කියන්න තියෙන එක. කවුරු බැන්නත් ගණන් ගන්න එපා. ප්‍රතික්ෂේප කරනකොටම දැනගන්න කවදක හරි පිළිගැනීමක් ලැබෙන බව. පිළිගැනීමක් ලැබෙනකොට දැනගන්න කවදක හරි ප්‍රතික්ෂේප වෙන බව. දර්ශනයේ ඩුවල් දෙපැත්තක් තියෙන. අපි උගන්වන්නේ දෙපැත්ත. අපේ දර්ශනයක් නැහැ. අපේ දර්ශනය තමයි යථාර්ථයේ තේරුම් අරගෙන නිහඬ වෙන එක. ඉතින් ඔයාගේ දර්ශනය වෙන්නත් ඕනේ. நாங்கள் தமிழ்ல கொஞ்சம் சொல்லுவோம். என்ன இவர் சொன்னது நீங்க உங்களுக்கு புரிய மாதிரி தமிழ்ல சொல்லுங்க. சுவாமி சொன்னதை நான் 100% ஏற்றுக்கொள்றேன். என்னன்னா நாங்க ரியாக்ட் பண்றது இல்லை. நாங்க எதுக்கு ரியாக்ட் பண்ணாமல் இருக்கிறது ஒரு பெரிய ஒரு தர்சனம். அது ஒரு புத்தியில உயர்ந்த மனிதர்கள் செய்கிற ஒரு விடயம். அப்ப ஒரு காலத்துல நாங்க ரியாக்ட் பண்ணி இருக்கிறோம். பிறகு நாங்கள் ரியாக்ட் பண்றதில்லை. இப்போ அவர்கள் எவ்வளவு எங்களுக்கு ஏசுவார்கள், அடிப்பார்கள், மிதிப்பார்கள், போட்டு எரிப்பார்கள். ஆனாலும் நாங்கள் அதை ரியாக்ட் பண்றதில்லை. ஆனால் நாங்கள் புத்தியால் அதை கையாளுவோம் என்றதுதான் சுவாமி சொல்றார். அதாவது அது வந்து ஒரு பெரிய ஒரு தர்சனம். அந்த தர்சனம் அடைகிறதுக்கு நாங்கள் நிறைய எங்களுடைய புத்தி வந்து நிறைய மேலே வர வேணும். මෙයාට ප්‍රශ්නාවලියක් තියෙකවනේ ප්‍රශ්න කරා. තාම එක ප්‍රශ්නයක් ඇහුවේ. ඔව්. අප අද එතන ස්වාමීන් වහන්සේ තියන්නේ මම ඒ වෙල්ලාල දැන් මම නමෙන් කියන්නම්. ඒ කුලයට නෙමෙයි මම ෆයිට් කරන්නේ. මට කුලයක් නැහැ. මම මිනිස්සෙක් කියලා තමයි මාව හිතන්නේ. ඔයාගේ කුලේම තමයි මමත්. මට කුලෙත් නැහැ, ආගමක් නැහැ, භාෂාව නැහැ, ගෑනු පිරිමි කියලා නැහැ, වර්ගයක් නැහැ, කිසිම දෙයක් මට නැහැ. මම මාව හිතන්නේ මගේ ඇතුලේ තියෙන එක ගොඩක් අයට දන්නේ නැහැ. ඒ ඔයාගේ ඇතුලේ තියෙන එක ඔයා කියන එක තමයි අපේ ඇතුලේ තියෙන එක. ඔව් මම ඒක දැනගත්තා. ඒක මම ඔයාගේ නාමේ. ඒක තමයි අපි උගන්නන දර්ශනය. අපිට දර්ශනයක් කනෙක්ට් වෙන්නේ. ඒක දැනට මට කනෙක්ට් වෙනවා ඔයාව. මම එතකොට ඔයාගෙන එනවා මට ආන්න පුළුවන් මෙයාගෙන් විතරයි කියලා.
එතකොට මම සටන් කරන මේ මතවාදයට විරුද්ධ ඒක I think I am the මාව තමයි මතවාදයට විරුද්ධව සටන් කරන්න ගිහිල්ලා ආයුධ උසවන්නා තමයි ඒ මතවාදයට පළමුව විනාශ කරන්න උත්සාහ දරන්නා. ඔයාලට දැන් තේරුණා? ඔව්. ඒ කියන්නේ අපිට විමුක්තිය අරන් දෙනවා කියලා සටන් කරන්න ආපු අය තමයි අපිව වැඩිපුර පාගුවේ. හරියට හරි. ඒ නිසා පළවෙනිම ඔයා කරන්න ඕනේ ඒක අන්න හරි. ඒක ආයි කරන්න එපා. ඉස්සෙල්ලම ගත්ත ආයුධ ඔක්කොම බිමින් තියාපන්. අදින් තියෙනවා. අදින් තියන්න. දැන් මෙතන තියන්න. දැන් මට බාර දීලා යන්න ඕනේ. අනිවාර්යයෙන්. මට ඔක්කොම තියෙනවා. ඇතුල් වෙනකොටම මම ඔව් තියෙන කඩු පොළු කිනිසි කිරිතු තුවක්කු පී ඔක්කොම මට බාර දෙන්න ඕනේ. අපේ ස්ටෝර් වලට ඒවා දාලා. ඒක මම එනකොටම කියන්නේ I came here to learn how to unlearn from you. අපි මෙයාට උගන්වනවා උගත්කම නෝගත්කමක් කරගන්න විදිය. ඒ කියන්නේ අපි මෙයාට උගන්වනවා මෙයා ගොඩක් ඉගෙන ගත්ත කෙනෙක්නේ. ඉගෙන ගන්න නැති කෙනෙක් මොන වගේද කියලා අපි උගන්වනවා. මිනිස්සු ගොඩක් ඔළුවේ දේවල් පුරවගෙනනේ එන්නේ. මෙයාට උගන්වනවා අපි සම්පූර්ණ ඔළුව හිස් කරගන්න විදිය. දැන් අපි මෙතන ඉන්න අපි ඔක්කොගෙම ඔළුව හිස්. අපි මේ අද මේ දවසට විතරයි ජීවත් වෙන්නේ. අපි තමයි ලෝකෙ වැඩිම සතුටින් ඉන්නේ. ඇයි? හෙටක් නැහැ අපට. අපි අද සතුටින් ඉන්නවා. හැබැයි අපි ලෝකෙට අවශ්‍ය කරන දාර්ශනික විප්ලවය අපි හදනවා. ඒක අපි කලබල වෙලා කරන්නේ අපි අද ඒක අරුන්ට උගන්වනවා මේ දාර්ශනික සටන දැන් අපේ මෙච්චර කල් මේ සටන දකුණේ විතරයි තිබ්බේ. මම දැන් මේ අද ඔයාට බාර දෙනවා මේක අරගෙන ඔයා උතුරට යන්න ඕන දැන්. හරි අර බුදුහාමුදුරුවන්ගෙන් බණ ඇහුවා පුන්න මන්තානි පුත්ත තිස්ස තෙරුන් වහන්සේ. බණහල් ඉවර වෙලා බුදුහාමුදුරන්ට ඇවිල්ලා කිව්වා මම යනවා සුණාපරන්තයට. එතකොට බුදුහාමුදුරුවෝ කිව්වා පුන්න යන්න එපා හරි දරුණු මිනිස්සු ඉන්නේ කියලා. ඒ ඔයාට ගැහුවොත් කමන්නේ නැහැ පොළු වලින් ගැහුවේ නැහනේ කියලා ඉවසනවා කිව්වා. ඊට පස්සේ ඔයාට පුන්න පොළු වලින් ගැහුවොත් පොළු වලින් ගැහුවට කමන්නේ නැහැ කඩු වලින් කැපුවේ නැහනේ. පුන්න ඔයාව කැපුවොත් කැපුවට කමන්නේ නැහැ මැරුවේ නැහනේ. පුන්න ඔයාව මැරුවට කමක් නැහැ. මිනිස්සු කී දෙනෙක් මරණය හොය යනවද? මට ඒකත් නිකම්ම හම්බ වුණා කියලා සතුටු වෙනවා කිව්වා. ඒ තමයි අපේ දර්ශනය. ඒ කියන්නේ අපි කිසිම කාරණයක් නිසා අනිත් කෙනාට ආයුධ වලින් පහර දෙන්නේ නැහැ. අපි පහර දෙන්නේ වචන වලින්. ඔයාට මං කියනවා මගෙන් වචන අරගෙන ගිහිල්ලා ගහපන් හතර වටේට. පැහැදිලිනේ? ඒ ගහනවා අපි හිංසා කරන්නේ අපි කියන්න ඕන දේ කියනවා අපේ විවේචන ඉදිරිපත් කරනවා අපි නෙමෙයි මේ සමාජ විප්ලවයේ වරප්‍රසාද භුක්ති විඳින්නේ අපේ ඊළඟ પરම්පරාව. පැහැදිලිද? ඒ සටනේ මම කරේ මම දන්නවා මම වැරදි ටූල්ස් වලින් කියලා. ඒ ටූල්ස් ටික මම උමන්දාවෙන් එළියට දැම්මා. ඒ වාගෙන් ආව අලුත් ටූල්ස් ටික හරියට හරි. මම ඔයාලට ටික දෙන්න. මම දෙන්නම් ටූල්ස් ටික ඔයාට. හැබැයි මේ මම නොදෙන ටූල්ස් වලින් ගහලා අහුවෙන්න එපා. අංගල තියාගන්න. ඒව බෑ. කෙලින් වැඩ. MMT අර වාගේ බුද්දා කිව්වා ඒක පාස්ටුත් නෑ. ෆියුචරුත් නෑ. live for the moment. ඒ ප්‍රසන්ට් එකේ I am here. ඔයා ප්‍රසන්ට් එකේ ඉන්න ඕන. ඇත්තටම මේ අපි ඔක්කොම ප්‍රසන්ට් එකේ ඉන්න මිනිස්සු. අපි ඔක්කොම සුයිසයිඩ් බොම්බර්ස්ලා. පැහැදිලිද? මොකද අපි ඔක්කොම ප්‍රසන්ට් මොමන්ට් එකේ ඉන්නේ. අපිට ඊළඟ මොහොත ජීවත් වුණත් එකයි නැතත් එකයි. අපි යන්නේ අපේ ටාගට් එකකට. පැහැදිලිද? ස්පිරිචුවල් ටාගට් එක. මයින්ඩ්ලස්, thoughtless. ඔයාට මේ මම මෙහෙම කියනකොට ඔයාට මම කියන්නේ මොකද්ද කියලා තේරෙනවා. නැත්තම් ඔයා ඇතුලේ තියෙන එක නම ඇදලා ගන්නවා. මට තේරෙනවා මට ගානවා. අනිවාර්යයෙන් මම ඔයාට ගහනවා. ඔව්. මට ගානවා. ගහනවනේ මම ඔයා අන්තිමට නෑ. මම ඔයා අන්තිමට මරනවා. මරනවා. එතකොට දැන් මරමින් ඉන්නවා. මරමේ හරියට. ඔයා මරමින් ඉන්නවා. මම ඔයා මරනවා අන්තිමට. මම කැමති ඒකට. ඒකයි. එහෙනම් මැරෙන්න කැමති නම් මෙහෙ එන්න බෑ. මෙහෙ එනකොට අපි අස්සම් කළ කොළවල ගන්නේ අපි මිනිස්සු මරනවා. බුදුවරු මිනිස්සු මරනවා. විමුක්තිය කියන්නේ ඒකනේ. විමුක්තිය කියන්නේ ඒක. එතකොට ඔයාගේ තිබිච්ච අර ජඩ ඩෙන්ටිටි එක ජඩ ඔක්කොම මම නිකන් ඒක පෙන්නුවා. මම නිකන් මාව ආරක්ෂා කරගන්න අර එල්ටිටි කරේ දාදක් තියාගෙන ලක්ෂයක් තියෙන විදිහට පෙන්නන්නේ. ඒක තමයි මම කරේ. මගේ මට නැති ඉන්න මම ඒක පෙන්නුවා. ඒක. දැන් මේන් තියෙන්නේ අරුන්ගේ ඇත්ත ස්වરૂපය. අරුන් විමුක්තිකාමී. කාටරි ඇත්ත කියන්න එපා. ඇත්ත වෙන්න බෑ කාටවත්. අපි ඒ ඇත්ත ලෝකෙටම කිව්වා ඔන්න. දැන් අපේ කිසිම රහසක් නැහැ. විවෘතව අපි කතා කළා. අපේ අඩුපාඩු අපි කිව්වා. අපි පාපොච්චාරණය කරගත්තා. අපේ ඔක්කොම වැරදි දේවල් අපි කියලා අපි ඒවා නිවැරදි වුණා.
ස්වාමීන් වහන්සේ මට හැමදාම තිබුණේ අරගලය මාත් එක්ක තමයි. මම හැමදාම සටන් කරන්නේ මාත් එක්ක. මේ මොහොතේ next minute මට වැඩිය මට ටිකක් improve වෙනවා. හැම තිස්සෙම අප්ඩේට් වෙන්න ඕන. අරගලය තියෙන්න ඕන ගෝල් ෆේස් එකේ වත් එහෙම නැත්නම් මේ අර උද්ඝෝෂණ ඒවා වැඩක් නැහැ. ඒවෙන් ප්‍රතිඵල නැහැ. අරගලය මේ ඇතුලේ තමන්ගේ ඇතුලේ අරගලයක් නැති උන් රට පෙරලන්න අරගලය කරන එක මට ඒක මට ගන්න දෙයක් නැහැ. මම කියන්නේ කාමරේ හදා ගන්න නැති එක, ගෙදර වත්ත වගා කරන්න බැරි එක රටක් හදායි කියලා විශ්වාස කරන්න බෑනේ. මමත් එතනට ගියා ස්වාමීන් වහන්සේ. කිසි ප්‍රශ්නයක් නැහැ. පටන් ගත්ත කාලේ ගියා මම මාධ්‍ය වේදිකේ කැඩේ අවුරුදු 5ක් වැඩ කරපු ඉන්නවා. මට එතන තියෙන නූල පෙවුණා. ඔව්. එතන තිබිච්ච අතත් පෙවුණා. හැබැයි ගොඩාක් අයට ඒක පෙවුන්නේ අපිට පෙනිච්ච ඉඳා මම ආවා. මම ඒකේ සහභාගී වුණේ නැත්තේ ඒක හේතුව. කමක් නැහැ. අපි ඕනම තැනකට යන්න ඕන. අපි කියන්නේ අපි පල්ලි වලට යනවා, කෝවිලට යනවා. අපි හැමතැනම යනෝනේ. හැම ජාතියක එක්කම කතා කරනෝනේ. අපි කවුරු ප්‍රතික්ෂේප කරන්නේ නැහනේ. අපි මිනිස්සුන්ට සීමා මායින් දාන්නේ නැහැ. මිනිස්සු හරි විවෘතයි, නිදහස් වෙන්න ඕනේනේ. ඔයයි ගියප එක හොඳයි. ගිහිල්ලා අපි ඒක ස්ටඩි කරන්න ඕනේ. ඒක තමයි ස්වාමීන් වහන්සේ මම දැන් මට තියෙන අනිත් විවේචනේ ඔයාට තියෙන්නේ දැන් මට කියලා බයිනෝනේ. ඔයා යන්න එපාරු සමද්දමත්‍ර ආමුදුරු කියන්නේ බඩම්ම නෑ. එයා බිස්නස් මෙමය. මම ඇහුවා රයිට් ඕකේ. එයා බිස්නස් එයා මෙමය එයා වෙන්න පුළුවන්. එයා බුදුදාම නැති කරන මිනිස්සෙක්. යන්න එපා. රයිට් ඕකේ. ඇත්තටම මම මේ ගෝත්‍රික බුද්ධ ආගම නැති කරනවා. ඔව් බුද්ධාගම ඒක තමයි. ඒක තමයි බුදුආගම. රෙවොලූෂනිස්ට් මට. හරිද? ඒ රෙවොලූෂන් එක 21 වෙනි සියවසට කරනවා මම. yes. ඒ හරිද? එතකොට මම අර දැන් විවේචන කරන මිනිස්සයා ඉන්නෝනේ. දැන් මම එයාගේ රයිට් ඕකේ. දැන් ඒක අර එයාගේ දාර්ශනික පැත්ත අත්තරිමුකෝ. එයා ගස් මන් දන්න විදිහට දසදහස් ගාණක් එයා වවලා තියෙනවා. ගස් 10ක් වවලා තියෙනවා මට පෙන්නන්න. එතකොට හරි. එතකොට විවේචනය කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට ගස් 10ක් හිටපු නැති තමන්ගේ වත්තේම හිටපු නැති උන් තමයි මේ 99.9ක් බලන්නේ. උන් කරන්නේ අම්මගෙන් ඩේටා කාඩ් එක දාගෙන Facebook එකේ කමෙන්ට් කරන ඔච්චරයි. ඒකම තමයි මටත් උනේ. මම විවෘතයි. මං කියන මම යන්න නෑ. එන්න අම්බ වෙන්න කියලා. එන්න නෑ අම්බ වෙන්න. මං කියන මාත් එක්ක ඇවිල්ලා ඉන්න කියලා. ඉන්න නෑ. මාත් එක්ක ඇවිල්ලා හිටියේ නැන්නේ දන්නේ අරුන් සිගරට් බොනවද, අරුන් නරක්කු බොනවද, අරුන් ගෑනු උතියන් ඉන්නවද, අරුන් කවුද කියලා. කොහොමද එතකොට අර කැනඩාවේ ඉඳගෙන මාව විවේචනය කරන්නේ? ඒක හැබැයි මට තව විවේචනයක් තියෙනවා. අරුන් හැබැයි කෙනාත් එක්ක රනිල් අඬ ගොත් යනවා, මෙයාට ගොත් මයින් අඬ ගොත් යනවා, කවුරු අඬ ගොත් අරුන් යනවා. ඔව් මං යනවා. මොකද මම ලං වෙලා බලන්න එපා. මම මේ උඩින් කියව ගන්නෑ මිනිස්සුන්ව. මම ඒකත් ගත්තා. මෙයාගේ අදහස නිවැරදි. මම මෙයාගෙන් තමයි මම ගත්තේ. මම උඩින් කාවත් කියවගෙන හෙට මම කිව්වා ගෝඩ්සේ ගාන්ධි ආවනම් මම ගෝඩ්සේව තමයි තෝරන්නේ. මොකද ගාන්ධියෙන් ආන්න මට දෙයක් නැහැ. ගෝඩ්සේගෙන් ආන්න මට ගොඩාක් දේවල් තියෙනවා. මට ගොඩාක් ප්‍රශ්න තියෙනවා. ඒ වගේම තමයි මම මෙයාව දැක්කේ. මට ආන්න ගොඩාක් දේවල් තියෙනවා. දාර්ශනික දේවල්. අර මං කවුද? ඇත්තට මං කවුද කියන ප්‍රශ්නයක් මට තියෙනවා ගන්න. මම ඒක හොයනවා. මං ඔයාට ඒකට උත්තර දෙන්න. කලබල වෙන්න බෑ. කතාව සමහරට මගේ සැර වගේ නෑ. කතාව සැර වගේ වෙන මිනිස්සුන්ට තමයි මං කැමතියි. මං සිල්වත් වුන් කතා කරනවා මං 7-5කට විශ්වාස කරන්නේ නැහැ. පැහැදිලිද? දැන් අපි කොහොමත් ගාල්ලේ මිනිස්සුනේ අපි කොහොමත් මං ඔයාගෙන් ආන්න ඕනේ කියලා ලියාගෙන ආව පොත පිටිපස්සට දැම්මා. ඒ පොතේ තියෙන ටික නෙමෙයි ඔයාට ඕන ටික. මේව ආන්න ඕනේ කියලා. ඒක පිටිපස්සට දැම්මා. ඒ කියන්නේ ඔයා ලියලා තියෙන කිසිම වැඩකට නැති ඒවට. මට ඇතුලෙන් එන එක තමයි ඔරිජිනල්. අරක මම ප්‍රිපෙයාර් කරගෙන ආවිල්ලා තියෙන්නේ. හරි. ඔයා ඒක තේරුම් ගත්ත එකයි වටින්නේ. ඇත්තටම ඔයාව සොයා ගන්න එච්චරයි. ඔයා සොයන කලබල වෙන්න එපා. නිදහසේ අපි තේ එකක් බොමු. අපි නිදහසේ කෑම ටිකක් කමු. අපි නිදහසේ මේ පරිසරයේ ලස්සන බලාගෙන ඉම්මු. එතකොට අපිට එකිනෙකාව තේරෙයි. පැහැදිලිනේ? එකිනෙකාව තේරුම් ගන්න අමුතු දේවල් කරන්න ඕනේ නැහැ. ඔකම බොරු. මේ බොරුවට මම ඔයා එකතු කරන්න කැමති නැහැ. මට ඕන ඔයාට සත්‍ය පෙන්නන්න. හැබැයි මම ඔයාට පෙන්නන්නේ ඔයා නොදකපු සත්‍යයක් මිසක් දැකපු බොරුවක් නෙවෙයි. පැහැදිලිද? ඔයා නොදකපු සත්‍ය මම ඔයාට කියනකොට ඔයා එකපාර පිළිගන්නේ නැහැ සංස්කෘතියට දානවා ඒක. ඔයා මට මා කෙරෙහි ශ්‍රද්ධාවෙන් සිටින්න ඕන සංස්කෘතිය ප්‍රතික්ෂේප කළ වචනේ පිළිගන්න තරම්. එතකොට ඔයාට මම කියන එකම සත්‍ය එකපාරටම වැටහෙනවා. මම ඔයාට මෙහෙම කියනවා මුලින්ම. හඳේ ආවෙක් ඉන්නවා කියලා. ඔයා පිළිගන්නවද නැද්ද? ඔයා පිළිගන්නේ නැහැ හේතුව ඔයා මේ වෙනකොට සයන්ස් ඔක්කොම පොත්පත් කියවලා ඒක හොයාගෙන තියෙනවා. ඒ වුණාට මම ඔයාට ආයි කියනවා නෑ වුණාට හඳේ ආවෙක් ඉන්නවා කියලා. ඒතකොට ඔයා ඒක පිළිගන්න ලෑස්ති වෙච්ච දවසට ඔයා මුක්තියටපත් වෙනවා. ඔයා මේ හඳේ ආවෙක් ගැන නෙමෙයි මං කිව්වේ. කවුරු හරි කෙනෙක් ගුරුවරයාගේ වචනය ලෝකේ ශ්‍රේෂ්ඨම වචනය කියලා අදහනවා නම් පිළිගන්නවා නම් එතකොට ශිෂ්‍යයා සූදානම්. පැහැදිලිද? ශිෂ්‍යයා සූදානම් වෙනකන් ගුරුවරයා බලන් ඉන්නවා.
රාවර්ඩ්සු ගාවට ගිහිල්ලා එක්කෙනෙක් අහනවලු මට නිවන් දකින්න ඕනේ දෙන්න කියලා. එයා කිව්වා නිවන් දකින්න ඉස්සෙල්ලා අපි තේ බොමු. ඔව්. එයා තේ දානවා මෙයාට දානවා තේ කප් එක පිරෙනවා එළියට තේ යනවා. හරි ස්වාමී මේ තේ එළියට යනවා කියලා. එයා කිව්වා එහෙනම් ඒක ගිහිල්ලා විසික් කරලා එම්ටි කප් එක එම්ටි කරාගෙන එන්න ඇතුළට. එතකොට නිවන් දකින්න. අපි දෙන්න එකතු වෙලා නිවන් දකින්න. දැන් මේ අපි දෙන්න කප් එක එම්ටි කරාගෙන තමයි අපි. අන්න හරිය එම්ටි කප් එක දිගටම තියාගන්න. ඕක පුරව ගන්න එපා. පැහැදිලිද? මොකද අපි ළඟ තියෙන ඔක්කොම කප් එම්ටි. ඒක තමයි අපි උගන්නපු දර්ශනය. දැන් අරුණුයි මායි අතර කතාව ටිකක් ගැඹුරුයි. අපේ මේ දකුණේ ඉන්න ගොබ්බයොත් එක්ක මට මෙච්චර දාර්ශනික කතාවක් කරන්න බෑනේ. උන් මගෙන් ඉල්ලන්නේ පතෝල හිටවන හැටි. මොකද උන්ට කන්න නැහැ. උන්ට සල්ලි නැහැ. උන් දුප්පත් වෙලා. ඒතර මම මේ දන්න දාර්ශනික කතා කීයක ඉඳලා හරියන්නේ නැහනේ. මම දාර්ශනික කතා පොඩ්ඩක් වහලා පෙට්ටියකට දාලා ඒ මිනිස්සුන්ගේ ජීවන තත්ත්වය උසස් කරලා කන්න බොන්න හදලා ඊට පස්සේ මම උන්ට බණ කියන්නේ. අර බුදුහාමුදුර ළඟට එනවනේ ගොවියෙක් බඩගිනි වෙලා. ඒතර බුදුහාමුදුර ආන්නේ ආනන්ද හාමුදුරන්ගේ ආනන්ද අර මිනිහ බත් කාලා දින්නේ කියලා අහනවා. ඒතකොට කියනවා නෑ එහෙනම් ඉස්සෙල්ලම කන්න දෙන්න. කාලිවරුණාමනේ බණ කියන්නේ. ඒ වගේ මේ જાතියට මම මුලින් කරන්න ඕන කන්න දෙන්න ඕන. මේ මගේ වෙන්න ඕනද? මේ જાතියට කන්න දුන්නායින් පස්සේ මම මේ જાතියට බණ කියනවා. දැන් ඔයා කාලා ඉවර වෙච්ච එක්කෙනෙක්. මම කියන එක තේරෙනවා. ඔයා කාලා ඉවර වෙලා බඩත් ලොකු වෙලා නින්දත් යන්න ළඟ ඔයා මගෙන් ඇවිල්ලා ධර්මය අහනවා. දැන් මම ඔයාලට ධර්මය කියනවා. ඔය මන් දන්න ධර්මය. ඒක ගොඩක් ගැඹුරුයි. ඇත්තට මේක ගැඹුරුනේ මුකුත් නෑ ඒකේ. දැන් මට ප්‍රශ්න දැන් මෙතුමාට ඉච්ච ලොකු දැන් සිංහල භාෂාවේ ලොකු දැනුමක් නැතුව වංශයව ගොඩක් තේරුණා. මෙහෙමයි ඒ තේරෙන්නේ භාෂාවකින් නෙමෙයි. ඒ තේරෙන්නේ ඒක තමයි මම කියන්නේ එන්ලයිට්මන්ට් කියලා කියන්නේ ඒකට. ඒ තේරෙන්නේ යම් දැනීමකට, ඉවකට. මෙයාට අවශ්‍ය ස්පිරිචුවල් පාත් එකක්. ඒක මම හිතන්නේ යාන ඒක තීරණය කරන්න එක ලැබුණාද නැද්ද කියලා. ශ්‍රාවකයෙක් වෙනවද නැද්ද කියන එක තීරණය කරන්න ඔයා. ගුරුවරයෙක් ලෙස මම ඕනලාක ලෑස්ති. එච්චරයි. පැහැදිලිනේ. ඔයාට තියෙන ප්‍රශ්න කොච්චරද ඒ ප්‍රශ්න සියල්ලට මල් ළඟ උත්තර තියෙනවා. හැබැයි එකපාර දීලා ඉවර කරන්නේ එක ප්‍රශ්නයකට උත්තර දීලා තේ බොන්න එක්කයි යනවා. තව ප්‍රශ්නයකට උත්තර දීලා කුඹුරු කොටන්න එක්කයි යනවා. තව ප්‍රශ්නයකට උත්තර දීලා පොල් කඩන්න එක්කගෙන යනවා. ওই විදිහට මුළු ජීවිත කාලෙම අපි දෙන්න එක එක දේවල් කර පොඩ උත්තර හොයනවා. අපිට කලබලයක් නැහැ. දෙවෙනි එක අපේ ස්වාමීන් වහන්සේ මම අපේ ගෙදර 4 දෙනෙක් නැති වුණා මේ යුද්ධයේදී. ඩිරෙක්ට්ලි මගේ වයිෆ්ගේ බිරිඳගේ තාත්තා එයාට අවුරුදු 5ක් තියෙනකොට LTT සංවිධානයෙන් පාරගෙන ගිහලා එයා කිසිම දෙයකට නැති එක්කෙනෙක් බස් එකත් එයන් හිටියා ඉරාක් වල යුද්ධ කාලේ අම්බ කරලා ඇවිල්ලා ඒ බස් එකේ දුන්නේ නැහැ කියලා පාරගෙන ගියා තාම අතුරුදාන් අම්මගේ මල්ලිලා 3 දෙනෙක් අතුරුදාන්. ඒතකොට 4 දෙනෙක් මම එන වෛරයෙන් තමයි ප්‍රභාකරන් ලත් එකේ හිටියේ. ඒ ප්‍රභාකරන් කියන පුද්ගලයාට නෙමෙයි ඒ ආයේ ෆැසිස්ට් වාදෙට ඒ අයිඩියොලොජි මතවාදෙට. දැන් මම අර බුද්ධාව කියව ගන්න පටන් ගන්නකොට මට අර දැනුණා අර මහා කරුණාවනේ. මහා කරුණාව. දැන් ඔයා වෛර කළා තියෙන්නේ ඔයා. මම මේ වෛරය කොහොමද අත්තරේ දැන් ඔයා හදාගත්ත ඩේටා මම දන්නේ නැතුව ඒක එළියට පිට වෙනවා. හරි ඒක ප්‍රශ්නයක් නෑ පිට වුණාට කමක් නෑ. තරහ පිට වෙන්න ඕන. තරහ ඇතුලේ තියාගන්න ඕනේ. ඒ වුණාට ඔයා වෛර කළා තියෙන්නේ මොකටද? ඔයාම හදාගත්ත දත්ත ගොඩකට. ඒ උරුවා කරන ඩේටා දාන පොඩි කතාවක් කියන්න. පොඩි කතාවක් කියන්න. එක ගෙදරක තාත්තා කෙනෙකුගේ පුතෙකුයි හිටියා. මේ පුතා රෑ ඇවිදින්න ගිහිල්ලා මේ පුතා මැරිලා කියලා පණිවිඩයක් ආවා. එතකොට ගිහිල්ලා එයා බැලුවා මෙයාගේ පුතා තමයි. පස්සේ එයා ආදාහනය කළා අලු ටික ගෙදර ගෙනත් තියාගෙන හිටියා. අවුරුදු 10ක් 12ක් ගියාම එක්කෙනෙක් කළ දොරට ගහලා කියනවා පුතාව දොර අරින්න කියලා. තාත්තා දොර ඇරියේ නෑ. ඇයි දොර ඇරියේ නැත්තේ? එයා කිව්වා එයා මම මැරිලා ඉන්නව දැක්කනේ. ඔයා මම පිච්චුවනේ. මේ වාගේ අලු ගෙදර ඇතුලේ තියෙන ඔයා කොහොමද ඔතන ඇවිල්ලා? අරයා දොරට ගහලා අරයා ගියා. ඇත්තට මේ ආවේ පුතා. මැරුණේ වෙන එක්කෙනෙක්. පැහැදිලිනේ. දත්තවල ප්‍රොබ්ලම් එකක් තියෙන්නේ. දැන් ඔයා LTT එකෙන් ගැහුවා අරගොල්ලෝ ගැහුවා මෙහෙම කළා කියලා වෛරය හදාගෙන තියෙනවා. ඔයාවත් 100%ක් දන්නේ නැහැ මේක 100%ක් හරිද කියලා ඔයා හිතන් ඉන්න ටික. ඉතින් ඔයා වෛර කරන්නේ ඔයා දන්නේ නැති දෙයකටනේ. අද ඉඳලා හොඳට පේන දේත් එක්ක ජීවත් වෙන්නකෝ. පැහැදිලිද කියන එක? ඒ කියන්නේ අපි ගොඩක් වෛර කරන්නේ තරහ ගන්නේ ප්‍රේමය ආදරය මේ ඔක්කොම අපි හදාගත්තා. මොඩල්ස් මේවා ෆේක්. පැහැදිලිද? ආදරේ ඔක්කොම ෆේක් ඒවා වෛරය ඔක්කොම ෆේක්. අපි ඒ වෙලාවට හදාගෙන ඉන්නවා. පස්සේ කාලයත් එක්ක අපිට මේවා තේරෙනවා මේවා අපි හදාගත්ත මොඩල් විතරයි. ඉතින් ඔයත් ඔය මොඩල් එකක් මට කියන්න. ඔයා මොඩල් එකක් අල්ලගෙන දඟලනවා. මට මොඩල් නැති නිසා hina වෙවි ඉන්නවා. එච්චරයි වෙන අපි දෙන්නගේ. මේක යාරාද පාත්තුරනේ යාරාද සොල්වද කේටරනේ මේක තාම
thinking pattern only. අද දා වෙලිවා. දැන් ඔයා රියැලිටි එක තේරුම් ගත්තනේ කතාවේ වැඩ කරන්න පුළුවන්. කතාවේ රියැලිටි එක තේරුම් ගත්තට ඒත් ඔයාගේ හිතට තරහ ඒවි. ඔව් ඒකයි මම අන්න පනින්න දෙන්න. හොඳට පනින්න දීලා ඒ තරහ ඇවිල්ලා මෙහෙම යන විදිය උඩට යන විදිය පහළට යන විදිය බලන් ඉන්න. ඒක තමයි අපි උගන්වන විපස්සනාව. අපි කියන්නේ භාවනා කරන්න කැලේට යන්න කියලා. අපි කියන්නේ කාමරයකට කොටු වෙන්න කියලා. අපි කියන්නේ ජීවිතේ භාවනාවක් කරගන්න. මම සමහර විට මට ඒක දැනෙනවනේ. දැනෙන මොහොතේ මම එළියට එනවා. එළියට ඇවිල්ලා මම බලනවා මම ඔයාගෙන් එළියට ඇවිල්ලා බලන්න. ඒකද මම මොකද්ද මේ කරන්නේ? මට අර පොඩි දේශපාලඥයෙකුගේ ප්‍රශ්නයක් ඥාපනයේදී වුණා. මම ඒ වෙලාවට ටක්කාල ඇලර්ට් වුණා. මම නොදැනුවත්ව ඇලර්ට් වෙලා මං එළියට ඇවිල්ලා මන් දිහා බැලුවා මම මේ වෙලාවේ මොකද කරන්නේ? ප්‍රතිප්‍රහාර කරනවද? නෑ. උඹ කරන්නේ නෑ. ඒ කියන්නේ උඹගේ තැන එයා ඇවිල්ලා ඉන්නේ. එයා කාන්තාව. උඹ ශිෂ්ට විනියෙක් වෙනවා නම් උඹ යාගෙන් කුටි කාගෙන ගෙදර ඵලයක්. ප්‍රහාරය අශිෂ්ට නම් ප්‍රතිප්‍රහාරය ශිෂ්ට විය යුතුයි. ඒ වචනේ මම දැක්කා ඔයාගේ. ඒක ඒ වෙලාවේ එන්නේ. ඒක තමයි එන්නේ. මට මිනිස්සු කියනවා අරුන් කුටි කෑවනේ හොඳට. මම කොහොම මම කුටි කෑවා. මට හරි සතුටුයි. මොකද මම කෑවන්නේ. හරියට හරි. ඔයා ගහපන දේ නිසා තමයි ඔයාද බබලෙන්නේ. කොලායකත් ගහන මිනිහට ගහන්න යන්න එපා. ගහන මිනිහට නොගහ දිනන්න. පැහැදිලිනේ? ඒක මාර වැලියබල්. ඒක තමයි මම කියන්නේ ගැව්වොත් ගාන්නේ සාමාන්‍ය මිනිස්සු. ඒ ගාන එකත් බලාපොරොත්තු වෙන්නේ ගැව්වොත් ගාන්න ඕනේ නේ. ඌ ගාන්න ඌ දන්න මේ ගායි. ඒක ඌ නොදැනුවත් දෙයක් මම කරා. ගැව්වොත් දැන් ගාන්න. ඌ අවුල්. මම දැක්කා ඌ අවුල් කියලා. මම වල අඩෝ මේක හොඳයි. ඒක තමයි අපේ ෆිලොසොෆි එක. ඌ දැන් ෂොක්. ඌට දන්නේ නැහැ මාව කොහොමද හැන්ඩල් කරේ. ඒ ෂොක් එක තමයි මුළු සමාජයකම තියෙන අරුන් කවුද? කොයිද යන්නේ? අරුත් එක මම ඉනවා. අරුන් ඉතින් කවුද කියලා කොහෙද යන්නේ කියලා දැන් කාටවත් තේරෙන්නේ නැති. ජීවිතේ හැමතිස්සෙම සුන්දරව දකින්න. ජීවිතේ එන්ජොයි කරන්න. මට තේරෙන්නේ මං කියන්නේ ජීවිතය ගැන ආතල් එකක්. ඔව්. ඒක දුකක් කරගන්න එපා. අපි මෙයාව වෙනස් කළා. මෙයාට අලුත් පාඩමක් අපි ඉගෙනනවා. එයා පාඩම එයා කාලයක් තිස්සේ හොයපු පාඩම. ඉතින් මෙයා දැන් උතුරට යන්න ඕන. ගිහිල්ලේ දුප්පත් මිනිස්සු වෙනුවෙන් දරිද්‍රතාවයෙන් පෙළෙන මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්න ඕන. අපි ඔයාලට උදව් කරන්න. අපි දකුණේ අපි ඉන්න ඔක්කොම ඔයාව පුෂ් කරන්න. ඔයාගෙන් බලාපොරොත්තු වෙන අපි දේශපාලනයක් නෙමෙයි සමාජ පරිවර්තනයක්. අයියෝ ඇත්තට මට පොතක් දීගෙන මෙතන වාඩි වෙන්න අර මාසයක් කියලා කිව්වොත් ඔයා මම වාඩි වෙලා මෙතනට වෙලා ඉන්න. මම ඒව දෙයක් හොයන එක්කනේ. හරි. දැන් අපි මෙයාව සාන්තුවරයෙක් කරන්න ඕන. සාන්තුවරයෙක් කළාට පුණ්‍යමන්තානි පුත්තිස්ස තෙරුන් වහන්සේ බුදුහාඳුරෝ පුරුසුනාපරන්තේට යවුවා වගේ මෙයා යාපනයට යවන්න ඕන. උතුරට යවන්න ඕන. මේ ඉන්න තව සහයෝගයට කට්ටිය ඉන්නවා. අපේ විශාල දමිළ පිරිසක් ඉන්නවා අපිත් එක්ක ඉන්න අපි ඔක්කොම එවනවා. ඒතර ඔයා කරන්න ඕන අර පරණ තරහ මරහ කෝන්තරේ වතෑරලා දාලා හැමෝගෙම සමාවිල්ලන්න. අන්න රයිට්. යස් මම මෙතනින් එළියට යනකොට ඔයාලට මගේ නෑවොත් මම කියන්නේ මම සමන්තපත් රාමුදුරට ඒක ඔක්කොම දුන්නා. හරියට. දැන් මට කිව්වොත් ඔයාගෙන් සමාව ගන්න කියලා මම ඔයාගෙන් සමාව ගන්නවා. මට එහෙම ලොකු කමක් නෑ. පැහැදිලිද? දැන් මට කිව්වොත් මෙයාට වන්දින කියලා මම එහෙම වන්දිනවා. මට එහෙම මේ තේරෙන්නේ නෑ. මට එහෙම නඩත්තු කරන්න මොකුත් නෑ. දැන් ඔයා අර ඒ ඊගෝ එක මරලා ඉවරයි නේ ස්වාමීන් වහන්සේ. ඉතින් ඔයා දැන් ඊළඟට මරා ගන්න ඕනේ. මට ඒක තේරෙනවා. මට ඒක තාම මරන්න මම ඒක තමයි මම ඔයා වෙන්න ඕනේ මරන්න. නෑ ඔයා උත්සාහ කළත් නොකළත් මම ඔයාව මරනවා. තේරෙනවා කියන එක? ඊනමාන එනවා. මම දෙමළෙන් කවියක් තියෙනවා நான் என்பதே வன்முறை. நான் யார் என்பது எவ்வளவு பெரிய வன்முறை. කියන මම කියන එකම ලොකු ප්‍රචණ්ඩත්වයක්. මම කවුද කියලා අහනකොට ඒක ලොකුම ප්‍රචණ්ඩත්වයක්. මම කියන වචනයටවත් මම කැමති නෑ. ඒ වුණාට මම කොච්චර මම පාවිච්චි කරාද? මම කියන එක. ඒ සම්මුතිය පාවිච්චි කරන්න ඕන. நான் சொல்லணும்නේ. ඉලාට එන්න අවුට්ලයින් එකට අපි යන්නේ අවුට්ලයින් එකට ඕන. නමුත් අපි ඇතුළේ තියාගන්න. දැන් අපි මං ගිහිල්ලා මිනිස්සුන්ට බයිනෝ කෑ ගානෝ සද්ද කරන ඔක්කොම කළකොත් මෙයාගෙන් සමාව ගන්න. සමාව වෙන්න කියලා කියනවා. දැන් පැහැදිලිද? මේ පැති දෙකක් නියෝජනය කරනවා. දැන් අපිට එහෙම හැඩයක් නැහැ. ඔයාලා ඇති විශ්ණුදේවියෝ පිරිමියෙක් වගේ තිනෝ හිටිය ගමන් මෝහිනී වෙස්සේ මව ගන්නවා. ඒ කියන්නේ දෙයිහාඳුරන්ට ස්ත්‍රී පුරුෂ භාවයෙන් අයින් වෙච්ච කෙනෙක්. ඒ තමයි දෙවියෝ. ඒ කියන ගැඹුරු කතාව තේරෙන්න ඕන. පැහැදිලිනේ? ඒක අද අපි බුදුහාඳුරෝ ගැන කියන්නේ අමා මෑණි බුදු පියා. අම්මයි තාත්තයි එක්කෙනෙක් තුල ඉන්නේ. දැන් තේරෙනවද? ඒගොල්ලෝ මේ ඩුවල් සිස්ටම් එකෙන් අයින් වෙච්ච අය. ඔයාලට තේරෙන්නේ නැති මං කිව්වා. මේ ඩුවල් එතකොට එයා ස්ත්‍රීකුත් නෙවෙයි පුරුෂයෙකුත් නෙවෙයි. මේ ඩුවල් ද්විත්ව ස්වභාවයෙන් අයින් වෙච්ච බුදුවරු ඒගොල්ලෝ. දෙවිවරු. එතෙන්ට ඔයා එන්න ඕන. මේ දවස්වල සිස්ටම් චේන්ජ් එකක් කතා කරනෝනේ. මට ඒක පැහැදිලිව තේරෙනවා. ওই සිස්ටම් චේන්ජ් එක
මගේ ඇතුලේ වෙන්න ඕනේ ඉස්සෙල්ලාම මගේ system හරි change. ඔයාගේ ඔයා ඇතුලේ වෙනවනේ මගේ එක මං ඇතුලේ වෙනවනේ මෙයා එක මෙතන අහන බලන අය ඒගොල්ලෝ වෙනස් කරගන්න. ඒකට එළිය system වෙනවා එහෙම automatic way. අපි මාරු system change කරන්න ඕනේ. නෑ අවශ්‍ය නෑ අපි කවුරුවත් change කරන්න දඟලන්න ඕනේ නෑ. මගේ මොකද system එක අවුරුදු 70ක් දඟලලත් අපේ උඩ change කරගන්න බැරි වුණා. ඒක නෑ ස්වාමීන් වහන්සේ මම අර කිව්වේ අපිට දැන් මෙයා කිව්වා ප්‍රතිප්‍රහාර දේශපාලනනේ අපි කරේ. අපිට රටවල් කීයක් උදව් කරා. සල්ලි දුන්නා. එක්ස්පර්ට්ස්ලා දුන්නා තමයි. එහෙම දීලා ප්‍රතිප්‍රහාර zoo site වෙනකන් ගැව්වා. ඒත් දිනලා නැහැ. ඒකෝට ඒකේ තාවුරු වෙච්ච එක කියන්නේ කිසිම දවසක යුද්ධයක් දිනන්නේ නැහැ. යුද්ධෙන් දෙගොල්ලේ පරදින වෙන්නේ. ඒක අපි තේරුම් ගන්නවා. ඒක තාවුරු වුණා ප්‍රතිප්‍රහාරෙන් දිනන්න බෑ. සාමයෙන් දිනන්න පුළුවන්. ධර්මයෙන් දිනන්න. ඉතින් අපි මේ සාමයෙන් දිනන පණිවිඩය තමයි වැටගන්නේ. ඔව් ඒක දකුණේ තියෙනවනේ. ඉතින් ඒක තමයි ආට දුන්නේ. ඔව් මම හැබැයි හැමදාම දකුණෙන් තමයි උතුරට අරන් ගියේ. ඔව්. දැන් ආයි තරයි. පැහැදිලිනේ හැමදාම අවුරුදු 2000 ගානක් තිස්සේ දකුණෙන් උතුරට ගෙනිච්චා. ගෙනිලා දීලා මිනිස්සු දියුණු කළා මිනිස්සු ගොඩනගලා ඔක්කොම කළා. ඒකනේ අපි ඉතිහාස කතාවේ අහලා තියෙන්නේ. ඉතින් ඔය ආයිත් අරගෙන යන්න. අපේ ಜಾති ભેද කුල ભેද නැහැ. අපි කවදාකවත් මිනිස්සු අනික අපි දෙන්න එකම පාට. අපි මොනවට ගහගන්නේ? මොනව බෙදා ගන්නද? එකම පාට මිනිස්සු මොකටද රණ්ඩුවේ? ඒක නේ එහෙම රණ්ඩු වෙනව නම් ඒ මිනිස්සු කොච්චර ගෝත්‍රිකද? පැහැදිලි කියන එක ඒ නිසා අපි ওই පොඩි පොඩි ඒවා අමතක කරලා දාන දැන් දකුණේත් කුලවාදයේ තියෙනවා. දකුණේ ගොයිගම කට්ටිය තමයි උසස් කුලය කියලා කියන්නේ යාපනයේ වෙල්ලාල කුලය අය. ඒ වගේ තියෙනවා. අපි ගොයිගම කට්ටිය. අපි ගොයිගම කියලා අපි කවදාකවත් අනිත් කුලේ මිනිස්සුන්ට වචනයක් කියන්නේ නැහනේ. අපි ගොයිගමුන්ට වඩා අපි අනිත් කුලේ මිනිස්සුන්ට සලකනවා. පැහැදිලිද කියන එක? ඉතින් මේක අහන උතුරේ ඉන්න වෙල්ලාල කුලේ මිනිස්සු කරන්න ඕන ඒ අනිත් කුලවල මිනිස්සුන්ටත් අපි සලකන විදිහට සලකන්න. පැහැදිලිනේ? අපි කවදාකවත් මිනිස්සුන්ට අගෞරව කරන්නේ නැහැ, බනින්නේ නැහැ. අපි කැමති ඔක්කොම ටික බෙදාගෙන කන්න. අපි කැමති නැහැ තනියෙන් කන්න. දැන් අපි මොකද්ද ඔය කුලයේ කිව්ව රාමදින කුලය කියලා අපි ඔයාට අගෞරව කරන්නේ නැහැනේ. එහෙම වෙන්නේ නැහැ කවදාකවත්. ඒ තමයි අපේ දර්ශනය. ඒ තමයි අපි දන්න ආගම. ඒ ආගමේ කුල නැහැ. ආගම් නැහැ. ಜಾති නැහැ. මිනිස්සු විතරයි. පැහැදිලිනේ? ඔතෙන්ට අපි ಜಾතියක් වශයෙන් එන්න ඕන. ඔයා මේ පැණිවිඩය අරගෙන උතුරට යන්න, අපි මෙහෙන් දකුණට යන්න. අපිට අපි දෙගොල්ලෝ එක තැනකදී හම්බ වෙනවා. ඒ තමයි නිබ්බාන. පැහැදිලිනේ? ඒක තමයි ඔයා මෙතෙන්ට ඇවිල්ලා කියපු ඔයාගේ එම්ටි කරගන්න ඕන කවනේ ඔක්කොම. ඒ එම්ටි කරාම යන තැන. එතෙන්ට මමත් ඔයාත් අපි ඔක්කොම ගමන් කරවන්න ඕන. අපි වටේන ලක්ෂ සංඛ්‍යාත පිරිසත් අල්ලු කරගෙන අපි එතෙන්ට යන්න ඕන. ඒක තමයි මම කියපු මැසේජ් එක. ඒක තමයි මටත් ඕනේ. දැන් අර අපිට ඒක ඔයාට ඕන උනාට හම්බ වෙන්නේ නැහැ. හම්බ වුණේ නැහැ. ඒක තමයි මම කියන්නේ. තුන්වෙනි ප්‍රශ්නේ මම කියන්නේ. තුන්වෙනි ප්‍රශ්නේ අපේ ආමුදුනේ මම කියවලා තියෙනවා මිලින්ද බන්හා කියලා පොතක්. මිලින්ද ප්‍රශ්න කියලා දෙමළෙන් මිලින්ද රාජනුම් නාගසේනරුම් කියලා ඒ පොත කියනවා. ඔව් මිලින්ද නාගසේන සංවාදය. ඒක පළවෙනියට මිලින්ද රජුතුමා අහනවා බෙන්තේ නාගසේන එන්න අපි දෙන්න ආගියු කරමු කියලා. අර අහනවා ඔයා රජු කෙනෙක් හැටියටද බුද්ධිමත් මිනිසෙක් හැටියටද මේ ආගියුමන්ට් එක කරන්න අඬ ගන්නනේ කියලා. ඊට අරයා කියන මොකක්ද ඒක වෙනස? රජු කොහොමද ආගියු කරන්නේ? රජු ආගියු කරනකොට දැන් අපි ආගියු කරනකොට රජුගේ ආගියුමන්ට් එකට අපි පරාද කරලා එයාව මේව කරාන එයාගේ ආගියුමන්ට් එක අවුල් ගියා නම් එයා අපිව දඬුවම් කරනවා. හැබැයි හරි කියලා එයා කියන එහෙනම් මේ බුද්ධිමත් මිනිස්සු කොහොමද ආගියු කරන්නේ? බුද්ධිමත් මිනිස්සු ආගියු කරන දැන් මම ආගියු කරන එක සමහරට මම්ම පරාද වෙන්නත් පුළුවන්. පා කියන එක හරි වෙන්නත් පුළුවන්. ඒත් අපි කේන්ති ගන්නෙ නැහැ. තරහ වෙන්නේ නැහැ. අපි මේ සංවාදය අරන් යනවා කියන්නේ. මේකම තමයි ස්වාමින් වහන්සේ මම බලාපොරොත්තු වුණේ මගේ සමාජය ඇතුළේ. ඒක කරන්න. හැබැයි ඒ මගේ සමාජය ඇතුලේ මොනවාද කරේ? මාව බැව්වා. මට මාධ්‍ය වලට කතා කරන්න දෙන්නේ නැහැ. ප්‍රස් ක්ලබ් එක මාධ්‍ය සාකච්ඡාවක් තියෙන තැන මට දෙන්නේ නැහැ. කාටද දෙනවා මට දෙන්න. වාට දෙන්න. ඉතින් ඔයා ඒක දෙන්නේ නැහැ කියලා හිතපු දවසට තමයි ඔයාට අවුල් ගියේ. අවුල් ඔව්. ඉතින් අවුල් ගත්තේ. ඔයා සතරතු හිටියලා ඉවරයි. පැහැදිලිනේ. එතකොට අර මාව කතා කරන්න දෙන්නේ නැති සමාජෙම තමයි මාව විවේචනයත් කරනවා. දැන් මට කතා කරන්න දෙන්නේ නැහැ. හැබැයි ඔක්කොම මං එන දන්න විදිහට විවේචනය කරනවා. මු කුඩු ගන්නවා, මු ගංජා ගන්නවා. එතකොට මේමය. එතකොට ඒ හැමතැනකද ඔයා කලබල නැතුව කලබල නැතුව ඉන්න ඕන. ඔව් දැන් ඔයාගේ මමත්වයේ තියෙන නිසා ඔයාට එන බෝල වලට ඔයා ප්ලේ කරන්නේ නැතුව ඇඟට වද්ද ගන්නවා. පැහැදිලිද? ඔව්. ඇඟට ආගන්නවා. ඔයා ඔද බැට් එකක් තියාගෙන ඒවට ගහලා දාන්න ආයේ හතර ඒවා.
யாருக்குன்னா பாக்காங்க සාකච්ඡාව අපිට ගොඩක් ගෙනියන්න පුළුවන්. ඒ වුණාට අද සාකච්ඡාව නවත්තන්න මොකද අතන අර මැෂින් ඔක්කොම නවත්තගෙන මං එනකම් බලන් ඉන්නවා මේ ගාඩන් එකක් හදන්න. என்னன்னா இப்போ எங்களுக்கு ஒரு ஃபிலாசபி ஒன்று இருக்குது, டோன்ட் டெல் மீ யுவர் பிளான்ஸ், ஷோ மீ த ரிசல்ட்ஸ் என்று. அப்போ எங்களோட சுவாமியை நாங்கள் என்னென்னு பார்த்தோன்னா, அவர் இந்த எங்களுடைய இந்த பூமியில் தன்னுடைய ரிசல்ட்டை செஞ்சு காட்டியிருக்கிறார். அவர் காட்டின ஒரு மத குருவாக தான் நாங்கள் பார்த்தது. ஒரு தத்துவார்த்த ரீதியாக எங்களால் பேசக்கூடிய ஒரு சுவாமியாக அவர் இருக்கிறார். இவ்வாறான சம்பாஷணைகள், கலந்துரையாடல்கள் தமிழர்களுக்கு இடையில் நடக்கிறது அரிதாக இருக்குது. ஆகவே அங்கே நிறைய புரிந்துணர்வற்ற தன்மை இருக்குது. நான் உமந்தாவைக்கு வரக்குள்ள இது மாதிரி ஒரு ஒரு வேலை திட்டத்தை வடக்கில் எங்களுக்கு செய்ய வேணும் என்ற ஒரு ஆசை ஒன்று இருந்தது. அனைவருடனும் சேர்ந்து வேலை செய்ய வேணும் என்ற ஆசை இருந்தது. எங்கள்கிட்ட இருந்த பிரதானமாக எங்கள்கிட்ட இருந்த கோபம், வன்மம், பொறாமை, ஆத்திரம், பழைய விஷயங்களை காவிக்கொண்டு தெரிகிற தன்மை, இதையெல்லாம் அகற்றப்பட வேணும் என்று நான் நினைச்சேன். ஆகவே சுவாமியை தேடி வந்தேன். நான் இந்த இடத்துல இருந்து வழியில போக்குள்ள இனிமேல் அவ்வாறு இல்லாமல் நாங்கள் இந்த உமாந்தா மாதிரி ஒரு மொடல் கிராமம் ஒன்று வடக்கில் சுவாமியோடு சேர்ந்து செய்யறதுக்கு விரும்புகிறோம். அதுக்கான வேலை திட்டங்கள் அவர் போட்டுட்டார். கிட்டத்தட்ட இது ஒரு 70 ஏக்கர் ஒரு பூமி. இங்கே வந்து இந்த 70 ஏக்கருக்குள்ளேயே ஒரு புடிஸ்ட், ஒரு பௌத்த கிராமம் ஒன்றுக்குள்ளே இருக்குது. இங்கே எந்த விதமான ரசாயன கலப்படமும் இல்லாத பயிர் செய்கைகள் நடைபெற்று கொண்டு இருக்குது. நீர்நிலைகள் ஆதரிக்கப்படுகிறது. எங்களுடைய இந்த இலங்கை என்ற நாட்டில் இருக்கிற வளங்கள் இங்கே பாவிக்கப்பட்டு அதனுடைய வெளிப்பாடு, அதனுடைய வெற்றி வழியில் நிரூபிக்கப்பட்டிருக்குது. ஸோ ஒரு தர்சனம், ஒரு ஃபிலோசபி அல்லது ஒரு தத்துவம் இருக்கும் ஒரு மத குருவால சமூகத்துக்கு என்ன செய்ய முடியுமென்றதை அவர் நிரூபித்து காட்டியிருக்கிறார். இவ்வாறான மத குருக்கள் தான் இன்று நாட்டுக்கு தேவை. அவர்கிட்ட சாதி, மதம், இனம், மொழி, நிறம், பால், வர்க்கம் எந்த விதமான பிரிவினர்களும் இல்லை. அவர் அனைவருடனும் சேர்ந்து வேலை செய்கின்றார். அனைவருடனும் சேர்ந்து வேலை செய்ய தயாராக இருக்கின்றார். அதே போன்று எங்களையும் அதற்கு பயிற்சி அளிக்கின்றார். எங்களையும் அவ்வாறு மாற்றுகின்றார். ஆகவே இவ்வாறான மதகுருக்கள் தான் இன்று நாட்டுக்கு தேவை. இவ்வாறான வேலை திட்டங்கள் தான் இன்று இலங்கை பூராகவும் உருவாக்கப்பட வேண்டும். இது ஒரு தன்னிறைவு பெற்ற கிராமம். இங்கிருந்து எதுவுமே வெளியில இருந்து எடுக்கிறது இல்லை. எல்லாம் இங்கே உற்பத்தி செய்யப்படுகின்றது. இங்கே உற்பத்தி செய்யப்பட்டதுதான் இந்த சுற்று வட்டாரத்தில் இருக்கிற கிராமங்களில் பாவிக்கப்படுகின்றது. யாரும் இங்கே வந்து பார்க்கலாம் இந்த கிராமத்தை. இவ்வாறான வேலை திட்டங்கள் தான் இந்த நாட்டுக்கு இப்பொழுது தேவையானது. இந்த நாடு முகம் கொடுக்கின்ற நெருக்கீடுக்கு இவ்வாறான வேலை திட்டங்கள் மிகப்பெரிய அளவில் உதவிகரமாக இருக்கும். சுவாமியிட ஸ்ரீ தம்ம ஆசிரமம் என்கின்ற பெயரில் யூடியூப், ஃபேஸ்புக், சமூக வலைத்தளங்கள் எல்லாம் இருக்குது. இலகுவா தொடர்பு கொள்ளலாம். விரும்பியவர்கள் வந்து பார்க்கலாம். இது போன்ற வேலை திட்டங்களை முன்னெடுக்க விரும்புகின்றவர்கள் வடக்கு கிழக்கில் சுவாமியோடு தொடர்பு கொள்ளலாம். தமிழ் பேசக்கூடிய எங்களுடைய சுவாமி ஒருவர் இருக்கின்றார். இங்கே ஒருவர் இல்லை, நீங்க மட்டுமா? அவர்கள் தமிழ் பேசக்கூடிய சுவாமிகளை இனிமேல் பயிற்சி அளிக்கிறது தயாராக இருக்கிறார்கள். தமிழர்களுக்கு விருப்பம் என்றால் இங்கு வந்து இவர்களுடன் இணைந்து வேலை செய்யலாம், பயிற்சிகள் பெறலாம், ட்ரைனிங் எடுக்கலாம், பயிற்சிகள் எடுக்கலாம். எதுவும் உங்களுக்கு விரும்பிய மாதிரி நீங்கள் உருவாகலாம் இங்கு வந்தால்.